අපි එදිනෙදා ජීවිතයේදී ප්ලාස්ටික් අඩංගු ද්‍රව්‍ය බහුලව පාවිච්චි කරනවා. ගොඩක් වෙලාවට මේ දේවල් බොහොම සුළු වෙලාවයි අපි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ ඒවා අයින් කරලා දානවා. හැබැයි ඔයා කවදාවත් හිතලා තියෙනවද මේ විදිහට අපි බොහොම සුළු වෙලාවක් පාවිච්චි කරලා අයින් කරන ප්ලාස්ටික් වලට මොකද වෙන්නේ කියලා? මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඒ ගැන. අපි හැමෝම දන්නවා ලෝකේ ගොඩක් රටවල් වල කසල කළමනාකරන ක්‍රියාවලිය නිසියාකාරව සිද්ධ වෙන්නේ නැහැ. ඒක නිසා අපි බැහැර කරන ප්ලාස්ටික් ගොඩක් වෙලාවට පරිසරයට තමයි බැහැර වෙන්නේ. මේ විදිහට පරිසරයට එකතු වෙන ප්ලාස්ටික් වර්ෂාව, ඉරේලිය වගේ භෞතික සාධක හින්දා කුඩා කොටස් වලට කැඩෙනවා. මේ කොටස් වල ප්‍රමාණය මිලිමීටර් 5ට වඩා කුඩායි නම් අපි ඒවට මයික්‍රෝ ප්ලාස්ටික් කියලා කියනවා. මේ විදිහට කැඩෙන ප්ලාස්ටික් කැබලි වැහි ජලයත් එක්ක එකතු වෙලා ජල මූලාශ්‍ර වලට එකතු වෙනවා. ඊට පස්සේ ඒ ජල මූලාශ්‍ර වල ඉන්න කුඩා ජීවීන් මේවා ආහාර කියලා හිතලා කැමට ගන්නවා. මේ විදිහට ආහාරයට ගන්න කුඩා ප්ලාස්ටික් කැබලි ඒ ජීවීන්ගේ ශරීරය ඇතුලේ තැන්පත් වෙනවා. ඊට පස්සේ ඒ ජීවීන්වත් ආහාරයට ගන්න අනිත් ජීවීන්ගේ ඇතුලේ මේ ප්ලාස්ටික් කැබලි තැන්පත් වෙනවා. මේ විදිහට බලනකොට ආහාර දාමවල ඉහළ ස්තරවල ඉන්න මිනිසා වගේ ජීවීන්ගේ ශරීරවල ප්ලාස්ටික් තැන්පත් වීමේ සම්භාවිතාව ගොඩක් වැඩි. ඒ විතරක් නෙමෙයි අපි මේ ඉවත දාන ප්ලාස්ටික් කැබලි සමහර ජීවීන්ගේ ආහාර මාර්ගවල අවයවවල හිර වෙලා ඒ ජීවීන්ට ජීවිත කාලෙම විඳවන්න වෙනවා. ඒ විතරක් නෙමෙයි අවසානයේදී ඊටමත් වේදනාත්මක මරණයකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. මේ වීඩියෝ එක බලුවම ඔයාලට හිතෙනවා ඇති මේක නවත්තන්න අපිට මොනවද කරන්න පුළුවන් කියලා. ඒකට මම සරල ක්‍රම කිහිපයක් කියලා දෙන්නම්. අපි කොහේ හරි ගමනක් ගියාම කෑම කනකොට ප්ලාස්ටික් හැඳි ගැර පාවිච්චි කරනවා. ඒ විතරක් නෙමෙයි බීම බොනකොට ප්ලාස්ටික් බීම බඩ පාවිච්චි කරනවා. මේවා බොහොම සුළු වෙලාවේ පාවිච්චි කරන්නේ. ඊට පස්සේ අයින් කරනවා. ඉතින් අපිට පුළුවන් මේ වෙනුවට නැවත නැවත පාවිච්චි කරන්න පුළුවන් ස්ටේන්ලස් ස්ටීල් කට්ලරි ටූල් සෙට් එකක් අපි බෑග් එකේ තියාගන්න. එතකොට මේ වගේ හැඳි ගෑරුප්පු බීම බඩ පාවිච්චි වෙනවා අඩුයි. ඒ විතරක් නෙමෙයි අපි කොහේ හරි ගමනක් යද්දී අපිට වතුර තිබා හැදුනම කඩෙන් වතුර බෝතලයක් අරන් බොනවට වඩා අපිට පුළුවන් නැවත නැවත පාවිච්චි කරන්න පුළුවන් වතුර බෝතලයක් අපි ගාව තියාගන්න. ඒකෙන් අපිට පරිසරයට එකතු වෙන ප්ලාස්ටික් ප්‍රමාණය තවත් අඩු කරන්න පුළුවන්. ඒ වගේම අපි බඩු ගන්න කඩේකට ගියාම පොලිතීන් බෑග් වෙනකොට අපිට පුළුවන් රෙදි බෑග් එකක් පාවිච්චි කරන්න. ඒකෙනුත් පරිසරයට එකතු වෙන පොලිතීන් ප්‍රමාණය අඩු කරන්න පුළුවන්. එදිනෙදා ජීවිතයේදී ප්ලාස්ටික් භාවිතය අඩු කරන්න ඔයාලා දැනටම මේ දේවල් පාවිච්චි කරන්න ඇති. සමහරවිට මීටත් වඩා වෙනස් ක්‍රම ඔයාලා දන්නවා ඇති. ඒ දේවල් අනිත් අයටත් දැනගන්න අපිට පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කතා කරන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයගොල්ලෝගේ අදහස් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. තව මේ වගේ වීඩියෝස් බලන්න මගේ YouTube channel එක subscribe කරන්න. යාළුවන්ටත් මේ වීඩියෝ එක බලන්න share කරන්න. මේ තියෙන අපේ social medias මාව like කරන්න, follow කරන්න, share කරන්න. තව මේ වගේ interesting videos බලන්න මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න.